මේ පාඩමේදී Excel වල භාවිත වෙන තව වැදගත් functions දෙකක් ගැන කතා කරනවා. ඒවා තමයි INT සහ MOD කියන functions දෙක. අපි බලමු මේ functions යොදාගෙන මේ worksheet එක complete කරන්න. දැන් මේ worksheet එකේ පෙන්වුම් කරලා තියෙන්නේ මේ යම්කිසි ආයතනයක තියෙන භාණ්ඩ වර්ග කිහිපයක්. මේ description එක යටතේ තියෙනවා මේ භාණ්ඩ වල නම් කිහිපයක්. ඊළඟට මේ number of items කියන තැන තියෙන මේ භාණ්ඩ වල දැනට තියෙන ප්‍රමාණය. මේ number of items per box කියන්නේ දැන් මේ කට්ටිය මේ භාණ්ඩ යම්කිසි ඇසුරමක අසුරන්න යනවා. එතකොට මේ එක ඇසුරමකට මේ භාණ්ඩ වලින් මේ items වලින් කීයක් මේ එක ඇසුරමකට අඩංගු වෙනවද කියන එක තමයි මේ කොලම් එකේදී පෙන්වුම් කරලා තියෙන්නේ. දැන් එතකොට අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ භාණ්ඩ ප්‍රමාණය අසුරන්න අවශ්‍ය වෙන ඇසුරුම් ගන්න. එහෙම නැත්නම් boxes ගන්න කීයද කියලා හොයාගන්න. එහෙනම් ඒක අපිට කරන්න පුළුවන් මේ විදිහට ෆෝමියුලා එක ලියලා. දැන් මේකෙදි කියන්නේ මෙන්න මේ එක පෙට්ටියකට 10 ගානේ මෙන්න මේ භාණ්ඩ ප්‍රමාණය ඇසුරීම සඳහා අපිට අවශ්‍ය වෙනවා පෙට්ටි 208ක් කියලා තමයි මේකෙන් අපිට කියන්නේ. දැන් අපි ඊටු ඒ වගේ උත්තරේ බලන්න මේ කොපි කරමු. දැන් එතකොට ඔයාලට පේනවා මේ සමහර තැන්වල මේ දශම සහිත සංඛ්‍යාවල් ඇවිල්ලා තියෙනවා. නමුත් මේ දැන් පෙට්ටි අපිට මේ දශම සහිත සංඛ්‍යාවක් අවශ්‍ය වෙන්නේ නැහැනේ. ඒ නිසා අපි මේකේ මේ තියෙන දශම ප්‍රමාණය අයින් කරමු. ඒ සඳහා Excel වල තියෙන INT කියලා ෆන්ක්ෂන් එකක්. INT ෆන්ක්ෂන් එකෙන් කරන්නේ සංඛ්‍යාවක දශම ප්‍රමාණය ඉවත් කරලා පූර්ණ සංඛ්‍යාව විතරක් ඩිස්ප්ලේ කිරීම. අපි මේ INT ෆන්ක්ෂන් එක යොදා ගමු. ඊළඟට මේ කොපි කරමු. දැන් එතකොට අපිට පැහැදිලි අපි හිතමු මෙතන මේ භාණ්ඩ ප්‍රමාණය 100ක් තිබුණායි කියලා. එහෙමනම් එක පෙට්ටියකට 10 ගානේ අපිට මේ වගේ පෙට්ටි 10ක් අවශ්‍ය වෙනවා. ඊළඟට අපි බලමු මෙන්න මෙතන මේ පෙට්ටි වල ඇසුරුවට පස්සේ සමහර අර දශම සහිත ආවේ අර මේ පෙට්ටි වල අසුරුම් කරන්න බැරුව ඉතුරු වෙන සංඛ්‍යාව. එහෙනම් අපිට මෙතනදී හොයන්න අවශ්‍ය වෙනවා මේ පෙට්ටි වල ඇසුරුවට පස්සේ ඉතුරු වෙන භාණ්ඩ ප්‍රමාණය කොච්චරද කියලා. ඒ සඳහා අපිට පුළුවන් mod කියන ෆන්ක්ෂන් එක භාවිත කරන්න. අපි මේ ෆන්ක්ෂන් එක ලියමු. mod කියන ෆන්ක්ෂන් එකට අපිට මේ ආගියුමන්ට්ස් දෙකක් ලබා දෙන්න ඕනේ. එකක් තමයි number සහ device කියන එක. දැන් number එක තමයි මෙන්න මේක. ඊළඟට device එක වෙන්නේ මෙන්න මේ සංඛ්‍යාව. දැන් මේ ෆන්ක්ෂන් එකේදී සිද්ධ වෙන්නේ මෙන්න මේ 2080 10න් බෙදුවම ඉතුරු වෙන ගාණ කීයද කියලා ඩිස්ප්ලේ වෙනවා. දැන් මෙතනදී ඔයාලට පැහැදිලි ඇති මෙතන 2080 10න් බෙදුවම සංඛ්‍යාවක් ඉතුරු වෙන්නේ නැහැ. බිඳුවක් කියලා ඉල්ලලා තියෙනවා. දැන් එතකොට මේ පෙන්눔 කරලා තියෙන්නේ මේ එක එක භාණ්ඩ මේ පෙට්ටි වල ඇසුරුවට පස්සේ ඉතුරු වෙන භාණ්ඩ ප්‍රමාණය. අපි තව උදාහරණයක් බලමු මේ INT සහ MOD functions හදා ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතනදී අපිට අවශ්‍ය වෙලා තියෙනවා මෙන්න මේ සංඛ්‍යාවල් වල දශම කොටස විතරක් වෙන් කරලා ගන්න යම්කිසි ගණන කිරීමක් සඳහා. ඒ සඳහා අපි සුදුසු ෆෝමියුලා එකක් ලියලා බලමු. පොඩ්ඩක් කල්පනා කරන්න මේක මේ දශම කොටස විතරක් අපිට ලබා ගන්න පුළුවන් ෆෝමියුලා එක මොකක්ද කියලා. අපි ෆෝමියුලා එක ලියමු. දැන් මේ ෆෝමියුලා එකේදී සිද්ධ වෙන්නේ මෙන්න මේ G3 කියන සෙල් එකේ තියෙන සංඛ්‍යාවෙන් අඩු කරනවා ඒ සංඛ්‍යාවේ පූර්ණ සංඛ්‍යාව. එතකොට අපිට මේ දශම කොටස ලැබෙයි. අපි බලමු මේක එන්ටර් කරලා. මේ විදිහට අපිට පුළුවන් INT ෆන්ක්ෂන් එක යොදාගෙන ගණනය කිරීම සඳහා යොදා ගන්න. ඊළඟට මෙන්න මෙතනදී අපිට අවශ්‍ය වෙලා තියෙනවා මෙන්න මේ සංඛ්‍යාවල් ඔත්තේ සංඛ්‍යාවල්ද ඉරට්ටේ සංඛ්‍යාවල්ද කියලා හොයාගන්න. එතකොට අපි දන්නවා ඉරට්ටේ සංඛ්‍යාවක් කියන්නේ යම්කිසි සංඛ්‍යාව දෙකෙන් බෙදුවම ඉතිරි වෙන සංඛ්‍යාව බිඳුවයි නම් එහෙම නැත්නම් රිමයින්ඩර් එක බිඳුවයි නම් ඒක ඉරට්ටේ සංඛ්‍යාවක් කියලා ගන්නවා. අනිත් සංඛ්‍යාවල් ඔත්තේ සංඛ්‍යාව. එතකොට මෙතනදී අපිට මේක තීරණය කිරීම සඳහා ඒ ෆන්ක්ෂන් එකක් යොදා ගන්න වෙනවා. අපි මුලින්ම ෆෝමියුලා එක ලියලෙමු.
දැන් මේ ෆෝමියුලා එකේදී සිද්ධ වෙන්නේ J3 සෙල් එකේ තියෙන සංඛ්‍යාව දෙකෙන් බෙදනවා. ඒ බෙදුවම ඉතිරි වෙන සංඛ්‍යාව බිඳුවයි නම් ඒක even කියලා ගන්නවා. එහෙම නැත්නම් odd කියලා මේ කියන්නේ ඔත්ත සංඛ්‍යාවක්. දැන් ඔයාලට පේනවා මේ 354 කියන්නේ ඉරට්ට සංඛ්‍යාවක්, 962 කියන්නේ ඉරට්ට සංඛ්‍යාවක්. මෙන්න මේක ඔත්ත සංඛ්‍යාවක් කියලා.